ආයුබෝවන්. ඉතින් හැම අවුරුද්දකම වගේ Apple ලා මේ අවුරුද්දේ ටිකක් පරක් වෙලා වුණත් එයාලගේ අලුත්ම ස්මාර්ට්ෆෝන් සීරීස් එක ස්මාර්ට්ෆෝන් ඉන්ඩස්ට්‍රි එකටම ලොකු වෙනසක් කරමින් එළියට දැම්මා මේ පෙරේද දවසේ. ඉතින් කොහොමවත් අපි බලාපොරොත්තු වෙන්නේ Apple අලුත් iPhone එක මීට සති දෙක තුනකට කලින් එයාලගේ කලින් තිබිච්ච ලයිව් ඉවෙන්ට් එකේදී රිලීස් කරයි කියලා. නමුත් එදා එයාලා රිලීස් කරේ එයාලගේ අලුත්ම ස්මාර්ට් වොච් එක සහ අලුත් iPad එක වගේ දේවල් කිහිපයක් තමයි රිලීස් කරේ. නමුත් ඊට පස්සේ මෙයාලා තවත් ඉවෙන්ට් එකක් ෂෙඩියුල් කරා මින් සතියකට විතර කලින් high speed කියලා. ඉතින් මේ වෙනකොටම අපි හැමෝම වගේ දැනගත්තා මේක 5G ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙයාලා රිලීස් කරන්න යන්නේ කියලා. ඉතින් කොහොමවත් ගොඩක් විශේෂතා එක්ක මෙයාලගේ අලුත් ස්මාර්ට්ෆෝන් එක ඇවිල්ලා තියෙනවා. ඩිසයින් එකේ ඉඳලාම ලොකු වෙනසක් කරලා තියෙනවා. දැන් iPhone X එකේ ඉඳලා 11 එකට එනකොට ඩිසයින් එකේ කැමරා අස්සර ඩිසයින් එක හැරෙන්න වෙන ලොකු ඩිසයින් එකේ වෙනසක් වුණේ නැහැ නේ. දැන් iPhone 12 එකට එද්දි ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඉතින් ඔයා ටිකක් මේ වගේ තාක්ෂණය ගැන හොයන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා ඇති මොකද්ද මේ වෙනස කියලා. ඉතින් ඒක තමයි මේ විදිහට flat edges එක හම්බෙච්ච අපේ අලුත් iPhone එක. ඉතින් කොහොමවත් අපි බලමු කොහොමද මේ ස්මාර්ට්ෆෝන් එක කියලා. ඊට කලින් මෙයාලා ඉවෙන්ට් එකේදී මුලින්ම රිලීස් කරේ මෙයාලගේ HomePod එක. ඒ කියන්නේ මෙයාලගේ ස්පීකර් එක. built-in Siri තියෙන මෙයාලගේ ස්පීකර් එක මේකේ අලුත් version එක. Apple HomePod mini එක. ඉතින් මේකෙදි කලින් තිබිච්ච HomePod එක ටිකක් ලොකුයි. ගොඩක් කාලෙක දැන් අරන් යන්න අමාරුයි. මේ වගේ හේතුත් එක්ක මේක ටිකක් විතර මේකට වඩා Google ලගේ මෙයාලට තියෙන ප්‍රධාන තරඟකාරයා Google ලගේ Google Assistant එහෙම නැත්නම් Google Home mini එක Google Home එකට යන්න ගොඩක් දෙනෙක් පෙළඹුණා. ඉතින් මේක සැලකිල්ලට අරගෙන Apple ලා මේ පාර රිලීස් කරලා තියෙනවා එයාලගේ HomePod එකේම mini version එක. මේක හරියට නිකන් Google Home mini එක නෙමෙයි Google Home එක වගේ. ඔයාලට ඉතින් බලාගෙන කියලා තියෙනවා ඒ Apple HomePod mini එක. කොහොමවත් ඒක ගැන එච්චර සමයෙන් කතා කරන්න තියෙන. ඒක ඉතින් කලින් විදිහටම දේවල් ටිකක් අප්ඩේට් කරලා ලැබිලා තියෙනවා. ඉතින් iPhone 12 එක ගැන කතා කරොත් මේ පාර Apple iPhone 12 series එක අපිට ලැබිලා තියෙන ස්මාර්ට්ෆෝන්ස් 4කින්. ඉතින් ස්මාර්ට්ෆෝන්ස් 4ක් රිලීස් කරපු පළවෙනි වතාව iPhone Apple ලා. අපි බලමු මොනවද මේ ස්මාර්ට්ෆෝන්ස් 4 මේකේ ෆීචර්ස් මොනවද මේකේ මේ මෙයාලා එක එක ෆීචර්ස් දීලා තියෙනවා. ඒ හැමදේම විස්තරාත්මකව කතා කරන්න තමයි අද මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු අලුත් Apple iPhone 12 එක මොන වගේද කියලා. මෙච්චර කාලයක් එයාලගේ ස්මාර්ට්ෆෝන්ස් වල දුන්නේ solid colors ටිකක්. iPhone 11 එක වෙනවා. 11 එකේ ඉඳලා අපිට එයාලගේ අඩුම ඒ කියන්නේ low end නෙමෙයි series එකේ තියෙන low end smartphone එකේදී අපිට දුන්නා colors ටිකක්. කැමති විදිහට තෝරගන්න. කොහොමත් අපිට බෑක් එකක් දාලා ගන්න පුළුවන් color field එක මෙයාලා pre install කරලාම දෙන්න සහ කරලා තිනවා. මෙයාලගේ තියෙන device range එකේ low end device කිහිපයට. ඉතින් මේ විදිහටම අපිට iPhone 12 එකේ සහ 12 mini device එකේ කලින් කිව්වේ නෑනේ මොනවද තියෙන phones අතර කියලා. iPhone 12 mini, iPhone 12, iPhone 12 Pro, iPhone 12 Pro Max. මේ විදිහට තමයි අපිට phones අතර බලා ගන්න හම්බෙන්නේ. කොහොමවත් ඉතින් කලින් කිව්වා වගේම 12 එකේ සහ 12 mini එකේ මේකේ මුලින්ම එන්න ඕන 12 mini එක. ඊට පස්සේ තමයි 12 එක, ඊට පස්සේ 12 Pro එක, 12 Pro Max එක. ඉතින් 12 mini එකේ 12 එකේ අපිට ලැබිලා තියෙනවා black, white, green, blue සහ product red එක. ඉතින් ඔයාලා දන්න product red කියන්නේ මෙයාලගේ Apple ලගේ charity එකකට ඔයාගේ buy කරන price එකෙන් ගාණක් donate වෙන විදියට තමයි මේ product red එක introduce කරලා තියෙන්නේ. Apple ඉතින් කොහොමවත් අපි iPhone 12 Pro එකට සහ 12 Pro Max එකට ගියොත් අපිට ලැබෙන්නේ silver, gold, graphite සහ pacific blue කියලා. ඉතින් අපිට iPhone 11 series එකේදී ලැබුණේ midnight green කියලා අලුත් කලර් එකක්. ඒ වෙනකොට මේ පාර මෙයා midnight green ඇතුළත් කරලා නැහැ. මෙයාලා ඇතුළත් කරලා තියෙනවා graphite සහ pacific blue කියන colours දෙක. ඉතින් කොහොමවත් ගොඩක් ලස්සන look and finish එකක් තියෙනවා iPhone 12 Pro එකේ සහ 12 Pro Max එකේ. ඒ වගේ විදිහටම 12 mini එකේ සහ 12 එකේදීත් අපිට බලා ගන්න හම්බ වෙනවා හොඳ finish එකක්. ඉතින් දැන් මොන මෙයාලගේ විශේෂ feature එකක් කියලා වෙනවා. ඉතින් මේක තමයි අපි finish එක ගැන කතා කරේ. එතකොට මෙයාලගේ back එක හදලා තියෙන්නේ සාමාන්‍ය විදිහටම glass එකෙන්. front එකේදී මෙයාලා අලුත් දෙයක් හඳුන්වලා දීලා. සාමාන්‍ය Gorilla Glass පාවිච්චි කරන phone එකක් බින්දෙන් නැති හදා ගන්න scratch proof වෙන්න මේ වගේ දේවල් වලට Gorilla Glass පාවිච්චි කරන. නමුත් මෙයාලා මේකෙදී පාවිච්චි කරලා තියෙනවා මෙයාලගේ technology එකක් ceramic shield එකක්. ceramic shield
කියලා ටෙක්නොලොජි එකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මෙයාලා සඳහන් කරන්නේ මේකෙන් ගොඩක් දුරට කලින් ගෝරිලා ග්ලාස් එකේ වගේ ඊට වඩා ගොඩක් ප්‍රමාණයක් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක ආරක්ෂා කරගන්න පුළුවන් කියන ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක කොච්චර ගෝරිලා ග්ලාස් එකක් තිබුණත් ඔයාගේ ෆෝන් එක බිව් වැටෙනම අනිවාර්යෙන් ස්ක්‍රැච් වෙලා යනවා. ටෙම්පර්ඩ් ග්ලාස් එකක් නැත්තම් ඉතින් මේ වගේ දේවල් වලින් වැළකෙන්න හැකියාවක් ලැබෙයි කියලා Apple අපිට කියනවා මේ සෙරමික් ෂීල්ඩ් එක පාවිච්චි කරන නිසා. ඉතින් අපි ඊළඟට ආවොත් මේකේ කැපැසිටිස් ගැන iPhone එකට මෙමරි එකක් chip එකක් plug කරගන්න හැකියාවක් නැහැ. ඉස්සර ඉඳලම ඉතින් මේකත් එක්ක ගොඩක් දෙනෙක් කන්සර්න් කරන දෙයක් තමයි මේකේ ස්ටෝරේජ් එක කියන්නේ. ස්ටෝරේජ් එකට ආවොත් අපිට iPhone 12 series එක, ඒ කියන්නේ 12 Pro එක සහ 12 Pro Max එකට ආවොත් අපිට බලා ගන්න හම්බ වෙනවා 128 256 සහ 512 GB වෙනකන් ස්ටෝරේජ් capable smartphones දෙයක් තමයි 12 Pro එක සහ 12 Pro Max එක කියන්නේ. 12 එක සහ 12 mini එකට ආවොත් අපිට බලා ගන්න හම්බ වෙනවා 64 GB 128 GB සහ 256 GB විදිහට ස්ටෝරේජ් capable smartphones දෙක. ඒ වලට අවශ්‍යතාවය අනුව එක මිලදී ගන්න හැකියාවක් තියෙන. ඉතින් 12 mini එකට ආවහම මේක දැන් ඩිසයින් එක ඔයාලට කිව්වනේ iPhone 5 එකේදී 4 එකේදී 5S එකේදී වගේ තිබිච්ච ඩිසයින් එකක් අපිට ලැබෙලා තියෙන ගොඩක්ම අතට පහසු වෙන්න ඔක්කොම බටන් ඇක්සස් කරන්න පුළුවන් වෙන ගොඩක් නිකන් කියුබ් එකක් වගේ තමයි මේක හදලා තියෙන්නේ. කොහොමවත් ඒක ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තමයි ෆෝන් එකට ලැබිලා තියෙන්නේ. පිටිපස්ස ග්ලාස් මැද ඇලුමිනියම් iPhone 5S එකේ වගේම තමයි අපිට ස්මාර්ට්ෆෝන් එක ලැබෙලා තියෙන්නේ. ඉතින් බටන්ස් ගැන කතා කරනවා සාමාන්‍ය විදිහට volume rockers, silent button එක, power button එක සහ lightning port එක මේ වගේ දේවල් ටික අපිට ලැබෙලා තියෙන්නේ. කොහොමද ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අපිට ලැබිලා තියෙනවා iPhone 12 mini එක. mini කිව්වහම mini ගතිය තියෙන mini ස්මාර්ට්ෆෝන් එක අපිට ලැබෙලා තියෙන iPhone 8 එකේ size එක. 8 එකේ size එකට ලැබුණාට iPhone 8 එකේදී අපිට තිබ්බේ 4.5 වලට ආසන්න ඩිස්ප්ලේ එකක්. නමුත් iPhone 12 mini එකේදී අපිට ලැබෙනවා 5.4 inch ඩිස්ප්ලේ එකක්. මේක වෙන්නේ සාමාන්‍යයෙන් දැන් අපි iPhone 8 එක එන කාලේ ගත්තොත් ඒකෙදි bezels දෙකක් තියෙනවා උඩින් යටින්. එතකොට තමයි ඩිස්ප්ලේ එකේ ප්‍රමාණය අඩු වෙන්නේ. ඉතින් මේකෙදි අපිට iPhone 12 එකේදී 12 mini එකේදී අපිට ලැබෙනවා 5.4 inches ඩිස්ප්ලේ එකක්. අපි ඊළඟ ෆෝන් එකත් බලමු. ඉතින් iPhone 12 එකේදී 12 normal ෆෝන් එකේදී අපිට ලැබෙනවා 6.1 inches ඩිස්ප්ලේ එකක්. ඒ දෙක තමයි 12 mini එකේ සහ 12 එකේ තියෙන පළවෙනි වෙනස. ඉතින් එහා පැත්තට ගියොත් අපේ iPhone 12 Pro එක 12 Pro Max එකට ගියොත් අපිට ලැබෙනවා 6.1 inches display එකක් 12 එකට සමානව 12 Pro එකේදී 12 Pro එකේ සහ 12 එකේ තියෙන 6.1 inches display එකක් 12 Pro Max එකේදී අපිට ලැබෙනවා 6.7 Super Retina XDR display එකක්. මේ ඔක්කොම Super Retina XDR displays. ඉතින් pixel density එක, ඒ කියන්නේ PPI එකේ pixel per inch එකේ මේක මෙයාලගේ අඩුම size එක display එකක් තියෙන smartphone එකේ ඉඳලා වැඩිම size එකක් තියෙන smartphone එක වෙනකන් අඩු වීගෙන යනවා. ඒ කියන්නේ 5.4 inches තියෙන 12 mini එකේදී අපිට බලා ගන්න හම්බ වෙනවා 476ක PPI එකේ. අපි ඊළඟට ආවහම iPhone 12 එකට ආවහම 6.1 inches display එකක් තියෙන. ඒකදී අපිට බලා ගන්න හම්බෙන්නේ 460යි. එතන 16ක් අඩු වෙලා තියෙනවා. එතකොට මේක ඊළඟට ආයි අපි 12 Pro එකට ආවට පස්සේ 6.1 ඒකේ සාමාන්‍ය විදිහටම 460යි. මොකද 12 එකේ සහ 12 Pro එකේ එකම display එක තියෙන්නේ. ඊළඟට 12 Pro Max එකට ආවට පස්සේ 6.7 inches display එකක් එක අපිට ලැබෙන්නේ 458ක PPI එකක්. එතන දෙකක් අඩු වෙලා තියෙනවා. මේක ඉතින් ඔයාලට අඩුම 12 mini smartphone එක ගන්නවා නම් ඔයාලට ගොඩක් හොඳ pixels pack වෙච්ච හොඳ color accuracy එකක් තියෙන display එකක් පාවිච්චි කරගන්න හැකියාව තියෙනවා. phones දෙකම තියෙන දේවල් HDR display එකක් තියෙනවා, True Tone display එකක්, ඒ වගේම white color range එකක් තියෙනවා මේ iPhone 12 Pro එකේ, 12 Pro Max එකේ, 12 mini එකේ සහ 12 එකේ කියන phones හතරෙදිම ඒ වගේම haptic touch තියෙනවා. ඉතින් haptics iPhone Apple ලගේ haptics ගොඩක් දෙනෙක් අතර ජනප්‍රිය වෙන ගොඩක් දෙනෙක් ආස කරපු දෙයක් වුණා මේ haptic touch පහසුකම් ටික Apple ළඟින් ලැබුණා. ඉතින් haptics කියන්නේ මොනවද කියලා දන්නේ නැත්නම් ඉස්සරහට වීඩියෝ එකක් කරනවා. ඒකත් බලන්න කැමති නම් කමෙන්ට් එකක් දාන්න පල්ලේ. ඉතින් අපිට contrast ratio එක ලක්ෂ 20ට එකක් විදියට තමයි බලා ගන්න ලැබෙන්නේ. ගොඩක් ලොකු වගේක්. ඒ වගේම 1200 nits වලින් max brightness එක බලා ගන්න හම්බ වෙනවා අපිට මේ display එකේ. ඉතින් ගොඩක් smartphones වල නැති දෙයක් තමයි මේක. ඉතින් ටක් ගාලා ගියාගෙන යන්න. ගොඩක් smartphones වල මේක බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද ශ්‍රී ලංකාව වගේ රටවල් වලදී අපිට ගොඩක් ඉරේලිය තියෙන නිසා phone එකේ nits ගන්න වැඩි වෙනවා. nits කියන්නේ හරියට අපේ bulb එක වෝට් ගන්නවා වගේ වැඩි වෙන්න මේකේ හොඳට brightness එකක් අපිට තියෙනවා. brightness අවශ්‍ය control කරගන්න පුළුවන් නිසා මේක ඇහැට කිසිම අමාරුවක් වෙන්නේ නැහැ. ඔයාලට අත්‍යවශ්‍ය වෙලාවට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් වෙනවා මේ iPhone 12 එකේදී මේ 12 series එකේදීම මේ 1200 nits වලින් අපිට brightness max brightness level එකක් ලැබීම. තවත් විශේෂ දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් glass back එකක් තියෙන glass front එකක් තියෙන smartphone එකක් ගත්තට පස්සේ ඔයා මේ phone එක touch කරන සැරේට ඔයාගේ fingerprints මේ smartphone එකේ හිටිනවා. ඉතින් මේක යවා ගන්න ඔයාලා කරන්න ඕන එක්කෝ මොකක් හරි දෙවි ගෑල්ලක් කරන්න පිහි දාන්න ඕන. මේ වගේ දේවල් ගන්න ඕන. මේ වගේ දේවල් කරන්න ගිහලා smartphone එකේ හීරන
අවස්ථා තියෙනවා මේ වගේ දේවල්. ඉතින් කොහොමද මේකට විසඳුමක් විදියට Apple ලා මේ පාර ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මෙයාලගේ fingerprint resistant polyphobic coating එකක්. polyphobic coating එක කියන්නේ මෙයාලා fingerprint sitting නැති වෙන්න පොඩි coating එකක් වගේ අරගෙන ගිහින් දෙන. ඉතින් මේක සාර්ථක ඇති අනිවාර්යෙන්ම මේකත් එක්ක ඔයාලට හැකියාව දෙනවා වගේ fingerprint sitting නැතුව ඔයාගේ smartphone එක පාවිච්චි කරගන්න. ඉතින් Apple phone එකක් කිව්වහම ගොඩක් දෙනෙක් බලන දෙයක් තමයි මේක ගොඩක් අපිට ඕන තැනක පාවිච්චි කරන්න පුළුවන් කිසි අවුලක් නැහැ pool එකකට වැටුණත් වතුරට වැටුණත් මේක උඩ මොන හරි වෙනත් මේක බිමට වැටුණත් ඒකෙන් ලොකු chance එකක් හැමදාම iPhone එකේ පාවිච්චි කරන customers වලට තිබුණා. ඉතින් මේ පාරත් මෙයාලා IP68 water and rust resistant පාසුකම් ලබා දීලා තියෙනවා. 6.5 meters වලට යනකම් water resistant පාසුකම් ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේම කලින් කිව්වා වගේම ceramic shield එක නිසා මේ පාර කලින්ටත් වැඩිය හොඳට වගේ ඩිස්ප්ලේ එක ආරක්ෂා කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ස්මාර්ට්ෆෝන් එකේ තියෙන විශේෂම දේ මේකේ විශේෂම දේ තමයි මේක 5G capable ස්මාර්ට්ෆෝන් එකක්. iPhone 12 series එක රිලීස් කරන launch event එකේදී මෙයාලා කිව්වා මේක 5G capable ස්මාර්ට්ෆෝන් එකක්. ඒ වගේම 5G capable වෙන්නේ මේක chipset එක 5G වෙන්න ඕනේ. මේකට මෙයාලා දීලා තියෙන්නේ Apple A14 Bionic කියන chip එක. ඉතින් මෙයාලා කලින් අපේ A13 Bionic chip එකට වඩා ගොඩක් දුරට improve කළා. ගොඩක් දුරට improve කරලා ආපු chip එකක් තමයි මේ A14 Bionic කියන්නේ. 5 nanometer processor 5 nanometer technology එකක් එක්ක එන මෙයාලගේ මේ A14 Bionic chip එකේදී අපිට 5G experience කරන්නත් හැකියාවක් ලැබිලා තියෙනවා. ගොඩක් smooth වැඩ කරගන්න ගමන්ම. ඉතින් කැමරා එක. ඉතින් iPhone එකේ කැමරා එකට ආවම ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි වෙන phones වල megapixel 150ක් 108ක් මේ වගේ ගානක් තිබිලත් ගන්න බැරි photos iPhone එකේ 12 megapixel කැමරා එකෙන් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක ගැන Apple ලත් විශ්වාස කරනවා ඇති. එයාලගේ test වලින් සහ ඒ දේවල් වලින් මෙයාලා software අතින් ගොඩක් improve කරලා තියෙනවා ඇති මෙයාලගේ smartphones. මේ පාරත් ලැබෙන්නේ 12 megapixel camera systems අපි මුලින්ම 12 එකට සහ 12 mini එකට ගියොත් අපිට ලැබෙන dual camera system එකක් wide angle සහ ultra wide angle 12 megapixel cameras දෙකක් තමයි දෙකටම ලැබෙන්නේ. ඉතින් ඊළඟට 12 pro එකට සහ 12 pro max එකට ගියොත් triple camera setup එකක් සහ triple camera setup එක ලැබෙන්නේ 12 megapixel wide angle ultra wide angle telephoto lenses. මේකේ විශේෂත්වය තමයි අපිට ඔයාලා බලන්නේ මෙතන දැන් iPhone 12 එකේ ෆොටෝ එක බැලුවට පස්සේ කැමරාස් තුනට අමතරව පොඩි තව lens එකක් වගේ එකක් තියෙනවා. මේක තමයි LiDAR sensor එක. ඉතින් මේකෙන් හැකියාවක් තියෙනවා ඔයාලට night mode එකේදී කියන්නේ ඔයාලා ටිකක් එළිය අඩු තැනක low light situation එක ඔයා ෆොටෝ එකක් capture කරනවා නම් වීඩියෝ එකක් capture කරනවා නම් ඔයාලට පහසුවෙන්ම ඔයාගේ ෆොටෝ එකේ තියෙන brightness ගතිය දින ෆොටෝ එකට හානියක් වෙන්නේ නැති වෙන්න automatically වැඩි කරලා දෙන්න පුළුවන් හැකියාවක් මේ LiDAR sensor එක නිසා iPhone 12 series එකේ 12 pro එකට සහ 12 pro max එකට ලැබිලා තියෙන. ඉතින් night mode portraits ගහගන්නත් ඔයාලට මේක මේ LiDAR sensor එකෙන් හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් smartphone photography කරන අයටත් ගොඩක් වැදගත් දෙයක් මේ LiDAR sensor එකක් මේකේ include වෙලා තියෙන එක. ඉතින් LiDAR sensor එකෙන් වෙන්නේ ඒක මේකේ තව තියෙනවා deep fusion කියලා technology එකක් තියෙනවා. මේ sapphire crystal lens cover කියලා තියෙනවා. lens එක scratch proof කියලා තියෙනවා. මේ වගේ දේවල් ටිකක් කියලා තියෙනවා. ඉතින් ඒවා අතර පැහැදිලි කරන්න අවශ්‍ය දේවල් නෙමෙයි. ඉතින් stereo recording කියලා එකක් තියෙනවා. dolby ඊට කලින් කිව්වොත් මේක resolutions smartphones දෙකේදීම අපිට 4K දක්වා capture කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට pro එකේ සහ pro max එකේදී හැකියාවක් ලැබෙනවා HDR videos record කරගන්න හැකියාව තියෙනවා Dolby Vision එකත් එක්ක 60 fps දක්වා. ඒ වගේම 12 එකට සහ 12 mini එකට ගියොත් අපිට HDR videos record කරගන්න හැකියාව තියෙනවා 30 fps වලින්. ඉතින් 4K capable smartphones දෙකම 60 fps දක්වා. ඊට අමතරව මේ Dolby Vision කියන technology එකත් එක්ක ගොඩක් high quality දේවල් record කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම stereo recording පහසුකමක් ලැබිලා තියෙනවා අපිට. ඒ කියන්නේ mic එක පාවිච්චි කරලා ගන්නවා වගේ. ඒ කියන්නේ සාමාන්‍ය ඩුවල් මයික්‍රොෆෝන් තියෙන රෙකෝඩ් එකක වගේ වාට සවුන්ඩ් එක හරියටම කොහෙද එන්නේ කියලා අඳුර ගන්න හැකියාව තියෙනවා. ඒ කියන්නේ ගොඩක්ම හයි ක්වොලිටි එකකින් රෙකෝඩ් වෙනවා කියලා වගේ දෙයක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ වාට වාගේ මේ පැත්තෙන් නම් රෙකෝඩ් වෙන්නේ ඔයා වීඩියෝ එක රෙකෝඩ් කරලා ඔයා හෙඩ්ෆෝන් එකක් වගේ දාගෙන අහනවා නම් ඔයාගේ මේ පැත්තෙන් තමයි ඔයාට අහගන්න ලැබෙන්නේ. ඒ වගේම 4K videos record කරගන්න අතරතුරේදීම ඔයාට 8 megapixel වලින් photos capture කරගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් 4K videos කියන්නේ ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. නමුත් මේක FPS ගන්න අපි වැඩි කරන්න crop factor එකක් එන්න අවස්ථාවක් තියෙනවා iPhone 12 series එකේදී. ඒ වගේම මෙයාලගේ selfie camera එකට ආවොත් selfie camera එකත් අපිට දෙකේදීම ලැබෙලා තියෙන 12 megapixel selfie camera එකක් true depth camera එකක් තමයි අපිට ලැබෙලා තියෙන්නේ. ඉතින් මේකත් එක emoji වගේ දේවලුත් ලැබිලා තියෙනවා. කලින් iPhones වලදී ගොඩක් special දෙයක් වෙච්ච ගොඩක් අය iPhone X එක එළියට ආවට පස්සේ කිව්වේ $1000 emoji machine කියලා. ඉතින් මේ වගේ දේවල් එක iPhone ලගේ හැමදාමත් එන මේ features ටික pack වෙලා තියෙනවා. මේකේ
එවම selfie camera එකනොත් 4K videos record කරගන්න හැකියාව තියෙනවා, slow motion videos උත් record කරගන්න හැකියාව තියෙනවා, time lapse මේ වගේ හැම දෙයක්ම record කරගන්න හැකියාව වලට තියෙනවා. ඒ වගේම face ID එක ඔයාලට ලැබෙනවා. ඉතින් iPhone ලගේ true depth camera එකෙන් facial recognition එක ඔයාලට ගොඩක් හොඳට ගොඩක්ම secure ඔයාගේ phone එක පාවිච්චි කරගන්න ඔයාලට හැකියාවක් ලැබෙනවා. මේ Apple phone එකක් buy කරොත් ලැබෙන Apple Pay, Apple Card වගේ දේවල් උත් ලැබෙනවා. ඒ වගේම ඉතින් 5G bands අපිට ලැබිලා තියෙනවා 5G capable smartphone එකක් නිසා. ඉතින් location මේ වගේ built-in GPS digital compass එක ලැබෙනවා iPhones වලදී ඉස්සෙල්ලා ගම ලැබෙනවා වගේ. ඒ වගේම Wi-Fi cellular මේ වගේ පහසුකම් ටිකත් ඔක්කොම ලැබිලා තියෙනවා. ඒ වගේම volume up down buttons තියෙනවා, ring එක silent button එක තියෙනවා. ඒ වගේම stereo speakers තියෙනවා. මයික්‍රොෆෝන් එකත් එක්ක තියෙන මේ අපේ earpiece එකේදීත් ඒ වගේම side mounted power button එක තියෙන. ඒ වගේම යට ෆෝන් එකේ පල්ලෙහා තියෙනවා lightning connect එක සහ stereo speakers. මේක smartphones දෙකටම අදාළයි. ඒ වගේම power එක සහ battery එකට આવොත් මෙයාලගේ iPhone 12 එකට આવොත් අපිට 15 hours දක්වා video playback එකක් කරගන්න හැකියාවක් තියෙනවා. 12 Pro එකට සහ 12 එකට આવොත් අපිට iPhone 12 mini එකේදී අපිට 15 hours දක්වා video playback time එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම 12 Pro එකට සහ 12 එකට આવොත් අපිට 17 hours දක්වා මේක බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම 12 Pro Max එකට આવොත් features වැඩිම මේ තුන් දෙනාගේ ලොකු අයියගෙන් අපිට ලැබෙනවා video playback එකක් 20 hours දක්වා. ඉතින් මේවා මෙයාලා කියන දේවල් ඉතින් හරියටම ටෙස්ට් කරලා බලන්න වෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන්ස් තුනම රිලීස් වෙන දවස කිව්වොත් හතරම මුලින්ම අපිට රිලීස් වෙනවා 12 mini එක සහ 12 Pro එක රිලීස් වෙනවා 10යි 16. ඒ කියන්නේ මේ මාසේ 16 වෙනිදා. ඉතින් ඒ වගේම iPhone 12 එක සහ 12 Pro Max එක රිලීස් වෙනවා ඊළඟ මාසේ 16 වෙනිදා. ඉතින් තව දවස් දෙක තුනක් වගේ තමයි තියෙන්නේ mini එක සහ Pro එක රිලීස් වෙන්න. ඉතින් ඒ වගේම තවත් අලුතෙන් Apple ලා ගොඩක් දේවල් හඳුන්වලා දීලා තියෙනවා කියලා කිව්වනේ මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරනකොට. ඉතින් ඒ වගේ හඳුන්වලා තව දෙයක් තමයි මේ MagSafe products ටික. ඉතින් ඒ වගේම මේකට මෙයාලා ගොඩක් accessories හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේ දේවලුත් ඔයාලට Apple ලගේ website එකට ගියොත් පහසුවෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ fast charging අපිට ලැබෙනවා 20 watt fast charge එකක්. ඉතින් මේකට ඔයාලට fast charge එකක් ලැබෙන්නේ fast charge එකක් තියා charge එකක්වත් ලැබෙන්නේ iPhone 12 series එකේදී ඔයාලට ලැබෙන්නේ type C to lightning connect එකක්. ඉතින් මේකෙන් ඔයාලට ඔයාගේ smartphone එක charge කරගන්නත් හැකියාවක් ලැබෙයි කියලා අපි හිතනවා. ඉතින් අපිට lithium ion battery එකක් තමයි iPhone series එකේදී බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේක 50% වෙනකන් charge කරගන්න හැකියාවක් තියෙනවා කියන 30 minutes වලින්. ඉතින් iPhone 12 series එක මේ විදිහට ගොඩක් හොඳ ස්පෙસિෆිකේෂන්ස් සහ ගොඩක් අලුත් ෆීචර්ස් iPhone එකට ගොඩක් අලුත් ෆීචර්ස් එක්ක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේක ප්‍රී ඕඩර් කරගන්න හැකියාවක් ලැබෙයි. මේ මාසේ 16 වෙනිදා ඉඳන් iPhone 11 mini එක සහ 12 Pro එක, ඒ වගේම 12 එක සහ 12 Pro Max එක ඔයාලට ප්‍රී ඕඩර් කරගන්න හැකියාවක් ලැබෙනවා නොවැම්බර් මාසේ 16 වෙනිදා ඉඳන්. ඉතින් මේ iPhone 12 එකේ ෆෝන්ස් අතර තියෙන ප්‍රධාන වෙනස්කම තමයි ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එකේ විතරක් වෙනසකට $100ක් 200ක් වැඩිපුර ගෙවන්න සිද්ධ වෙලා තියෙනවා iPhone එක මිලදී ගන්නවා නම්. ඉතින් උනත් iPhone fan ලට නම් මේක ගොඩක් හොඳ iPhone එකක් වෙයි. මොකද අලුත් ඩිසයින් එකක් ටිකක් අතර පහසු වෙන්න විදිහට සකස් කරලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ගොඩක් අලුත් iPhone 12 එකේදී ලැබිලා තියෙනවා. ඉතින් ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න iPhone 12 එක ගැන. like කරන්න මේ වීඩියෝ එකට. ඔයා මොන හරි දෙයක් දැනගත්තා නම් share ගන්න ඔයාගේ iPhone යාළුවටත් මේක. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් iPhone එක ගැන පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න comment section එකේ. ඉතින් subscribe කරලා නැත්නම් මේ වගේ තාක්ෂණික වීඩියෝස් ඔයාගේ ළඟට මේ ඉක්මනටම ගෙන්න ගන්න අපේ subscribe කරලා එහා පැත්තේ notification bell icon එක click කරන්න. තවත් මේ වගේ තාක්ෂණික වීඩියෝ එකකින් හම්බෙමු.